ආයුබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ඉතාමත් රසවත් රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් උදේට වැඩට යන කෙනෙකුට හරිම ලේසියෙන් මේ ටෙම්පරාදුව හදාගන්න පුළුවන් ගොඩාක් රසයි. මම හිතනවා ඔයාලත් කැමති වෙයි කියලා මේ රෙසිපි එකට. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. හැදුවොත් කොහොමද රසයිද කියලා කමෙන්ට් එකකින් කියන්න ඕන අමතක කරන්න එපා. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න. එහෙමනම් එකතු වෙන්න වීඩියෝ එකත් එක්ක. අද මේ හදින ටෙම්පරාදුවට ඕන කරනවා මාළු මිරිස්. මාළු මිරිස් ග්‍රෑම් 250ක්, ලොකු ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක් සහ කීරමින් කරවල ටිකක් තමයි අද අරගෙන තියෙන්නේ. ඉතින් මේ දේවල් හොඳින් පිරිසිදු කරලා පොඩි කෑලි වලට කපා ගන්න ඕන. ඊළඟට භාජනයක් ලිපේ තියාගන්න. මම අද හදන්නේ මෙටි ඇතිලි එක. ඉතින් මා පොල් තෙල් මේස හැඳි දෙකක් දාලා තෙල් ටික රත් වෙනකොට පොඩියට කපාගත්තු කිරිමින් කරවල ටික එකතු කරලා හොඳින් බෙද ගන්න ඕන මුලින්ම. කරවල ටික හොඳින් බෙදුනට පස්සේ මේ විදිහට ඉවත් කරගමු. ඊළඟට ඒ තෙල් එකටම කපාගත්තු ලොකු ලුණු ගෙඩියත් එකතු කරලා ටිකක් ටෙම්පරාදු වෙන්න තියාගන්නවා. ඒකටම කරපිංච කොළ ටිකකුත් එකතු කරමු. ලුණු ටික ටිකක් ටෙම්පරාදු වෙන්න අරින්න ඕන. ලුණු ටික ටිකක් ටෙම්පරාදු වෙනකොට කහ කුඩු තේ හැඳි කාලක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගමු. එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. ඊළඟට මිරිස් කුඩු තේ හැඳිකුත් එකතු කරගමු. මිරිස් කුඩු ටිකත් එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඔන්න ඊළඟට තමයි කපාගත්තු මාළු මිරිස් ටික එකතු කරගන්නේ. මාළු මිරිස් ටික එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගමු. ඊළඟට ඒකටම තක්කාලි ගෙඩියත් එකතු කරගමු. මැටි ඇතිලියක් වෙනකොට ඔයාලට තාජියකුණත් මේක හදාගන්න පුළුවන්. ඊළඟට රසය අනුව ලුණුත් එකතු කරගන්න. ඒකටලා වතුර මේසෙන් දෙකක් විතර එකතු කරලා පියනකින් වහලා මේක ටික වෙලාවක් උයා ගන්න ඕන. ඉතින් ලුණුත් එකතු කරලා වතුරත් එකතු කරලා දැන් මේකේ තෙත ගතිය වගේ ටිකක් තියෙනවා. අපි ගොඩාක් තෙල් එකතු කරගත්තේ නැහැනේ. ඉතින් ඔන්න ඊළඟට පියනකින් වහලා විනාඩි 2ක් විතර වගේ උයා ගමු. මේ ඔයාලට පෙන්වන්නේ විනාඩි 2කින්. දැන් මාළු මිරිස් ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. ඊළඟට මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. කලවම් කරලා මේකට මම එකතු කරනවා සීනි තේ හැඳි භාගයක්. ඉතින් ඔයාලා කැමති නම් විතරක් එකතු කරගන්න. මාළු මිරිස් සහ කෑලි මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු වගේ ගොඩක් මිරිස් එකතු කරපු නිසා සීනි චුට්ටක් එකතු කරපුවම ගොඩාක් රසයි. ඉතින් ඊළඟට අවසානට ඔන්න බෙදගත්තු කිරිමින් කරවල ටිකත් එකතු කරගත්තා. එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මාළු මිරිස් ටෙම්පරාදුවක් හදාගත්තාම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. හැදුවොත් කොහොමද රසයිද කියලා ඔන්න කමෙන්ට් එකකින් කියන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලා අද නම් මගේ වීඩියෝ එක අලුතෙන් බලන්නේ. subscribe කරන්නත් අමතක කරන්න එපා. ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ඉදිරියටත් මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා එල්ලිමක් කරනවා. සුබ දවසක්. තෙරුවන් සරණයි.